සුබ දවසක් වේවා රත්තරන් අම්මිතාති දුවේ පුතේ. ලස්සන දවසක්. ස්වාමීන් වහන්සේගේ ආහදරෙන් ප්‍රවිච්ච දවසක්. ඉතින් මං කැමති ඔබව අරගෙන යන්නට උන්වහන්සේ ප්‍රකාශ කරන ආදරේ වදනකට. සොරායන්නේ අර ජුවම් ජෝන් ටෙන්ටෙන් එන්නේ කියනවා සොරායන්නේ සොරකම් කරන්න මරණය අරගෙන තමයි සොරායන්නේ අපේ ජීවිතේට. නමුත් උන්වහන්සේ ඊට පස්සේ හරි ලස්සන දෙයක් කියනවා. නමුත් මා එන්නේ ඔබට ජීවනය දෙන පිණිසය. සපුරාම ඒ දෙන පිණිසය කියලා. මං එන්නේ ඔබට ජීවනය අරගෙන. I am coming to bring you life. Life in abundance. Life in abundance. මං එන්නේ ජීවිතය කියන එක චුට්ටක් දෙන්න විතරක් නෙමෙයි. සතුට කියන එක චුට්ටක් දෙන්න නෙමෙයි. සතුට කියන එක to give it in abundance. ඔබට ඇති වෙන්න සතුට දෙන්න තමයි මං ආවි කියන එක. Life. ජීවිතය. ඇති වෙන්නට ජීවිතය දෙන්න කියලා තමයි උන්වහන්සේ ලස්සන ප්‍රකාශ කරන්නේ. මේ වචන අපි අල්ලගත්තේ යුතු නැද්ද? අල්ලගන්න ගිලිහෙන්න දෙන්න මෙපා. ස්වාමිනේ උන්වහන්සේ පොරොන්දු වෙලා තියෙනවා. මේ සුදු බයිබලේ උන්වහන්සේ පොරොන්දු වෙලා තියෙනවා. ඒක නිසා මං අයිති කරගන්නවා ස්වාමිනේ කියලා ඔය වචනේ අයිති කරගන්න. හැමදාමත් ඔබේ ඔබ මේ වචනේ අයිති කරගන්න. මේ වචනේ අයිති කරගෙන ඔබේ ජීවිතය තුළ රජකම් කරන්න දෙන්න. මෙන්න මේ වචනේට ස්වාමිනේ ඔබ ආවේ ජීවනේ අරගෙනයි මට ජීවනේ ඇති වෙන්න අරගෙන මට දරන්න බැරි තරමට ජීවනේ අරගෙනයි ඔබ වහන්සේ මගේ ජීවිතයට ඇවිල්ලා තියෙන්නේ සුදෝ ස්වාමිනේ. ඉතින් ඒ ස්වාමින් වහන්සේ අපිට අපේ සමාජය තුළ ඉන්න අපි දැන හඳුන අපි ආදරය කරන මේ පරිසරය හරහා තමයි අපිට මේක තව තවත් දැනෙන්නට සලස්සන්නේ. ඉතින් ඒක නිසා ස්වාමින් වහන්සේ තුල ඔබ ජීවිතය ගත කරනවා නම් මේ වචනේ පරිහරණය කරගෙන ඔබ ඔබේ ජීවිතය ගොඩනගා ගන්නවා නම් හැමදාම ඔබට මොකද ඔබට ඇදවැටුණොත් ඔබට නැවත හැරෙන්න වචන උන්වහන්සේ කියනවා. උන්වහන්සේ ඔබව සනසනවා. ඔබව මාව සනසනවා. ඉතින් ඒක නිසා අපි අද දවසේදී අයිති කරගමු උන්වහන්සේ බලගතුව ප්‍රකාශ කරන මේ වචනේ මොකද්ද කියලා හැවොත් ස්වාමිනේ ඔබ වහන්සේ ආවා මට ජීවනේ දෙන්න කියන එක. You came to give me life, life in abundance. ඉතින් එහෙමනම් උන්වහන්සේ දෙන ඒ ජීවනය අත්දැකිනකොට ඔබට නිකන් ඉන්න බෑ. ඔබ තුල ඒ සතුට, ඔබ තුල ඒ ප්‍රීතිය ඔබට හංගලා තියාගෙන ඉන්න බෑ. ආලෝකයක් තියෙනකොට අන්ධකාරයෙන් තියෙන පිරිලා තියෙන කාමරයකට ගිහිල්ලා ඉදිබන්දව පත්තු කරා මොකද වෙන්නේ? ඒ අන්ධකාරය පහ වෙලා යනවා. අන්ධකාර එහෙමනම් ওই ඉදිපන්දමේ ආලෝකය නැති කරන්න නම් අපි ඕකේ එක නිවන්න ඕනේ. එහෙම නැත්නම් ඕක ගිහිලා මොකක් හරි දෙයකින් වහලා දාන්න ඕනේ. එතකොට නැවත අන්ධකාරය තමයි ඇති වෙන්නේ. ආලෝකය කියලා කියන එක ජීවනය කියලා කියන එක කෙනෙකුගේ ජීවිතයට ඇතුළු වුණොත් රත්තරන් අම්මේ තාත්තේ දුවේ පුතේ ඔය ජීවනය ඔබේ ජීවිතෙන් ගිලිලා යන්නේ නැහැ. ඒක ඔබව ජීවත් කරවන අත්දැකීමක් බවට පත් වෙනවා. ඔබේ සිනහව තුළ ඒ ප්‍රකාශ වෙන්න පටන් ගන්නවා. ඔබේ කතා බහ තුළ ඒ ප්‍රකාශ වෙන්න පටන් ගන්නවා. ඔබේ ආදර අත්දැකීම තුළ ඒ ප්‍රකාශ වෙන්නට පටන් ගන්නවා. ඉතින් හරි ලස්සන අත්දැකීමක්, සුන්දර අත්දැකීමක්. ස්වාමින් වහන්සේ ඔබ තුළ රජකම් කරනවා නම් කිසිම කෙනෙකුට ඒක ඔබට කිසි කෙනෙකුගෙන් වහන්න හම්බෙන්නේ නැහැ. ඉටිපන්දමේ ආලෝකය යනවා වගේම ඔබේ ආලෝකය තුළින් ඔබ ඉන්න පරිසරයම සුන්දර වෙන්න පටන් ගන්නවා. බබලෙන්නට පටන් ගන්නවා. ලස්සන වෙන්නට පටන් ගන්නවා. ඔබ ස්වාමින් වහන්සේව ජීවත් කරන අත්දැකීම හරිම දිව්‍යමයයි. ඉතින් එහෙමනම් එවැනි දිව්‍යමය ජීවිතයක් ගත කරන්නට අද දවසේදීත් අදත් හෙටත් හැමදාමත් ඔබට හැකි වෙන්නට කියලා හදවතින් ප්‍රාර්ථනා කරනවා. ඔබට ජයම ජය. ජේසුගේ පිහිටයි.